කොළඹ අහස යට නොනිදන වෙළඳපොළ. කොළඹ කැලෑ පොළ. ඔබට අවශ්‍ය කරන එළවලු පළතුරු සියල්ල මෙතනින් ගන්න පුළුවන්. අද අපි කතා කරන්නේ කොළඹ කැලෑ පොළ ගැන. කොළඹ කැලෑ පොළ. කොළඹ රාත්‍රී වෙළඳපොළ බොහෝ ලෙසින් හඳුන්වන්නේ කොළඹ කැලෑ පොළ ලෙසයි. නගරයේ වඩාත්ම සජීවී හා වර්ණවත් වෙළඳපොළක් වන අතර සවස් යාමයෙන් පසු කාර්ය බහුල කොළඹ ජීවිතයට ගැමි සිසිලස ගෙනෙන ග්‍රාමීය සතිපොළක් වැනිය. පිටකොටුවේ පාවෙන වෙළඳපොළ අභියස පිහිටා ඇති කැලෑ පොළ සෑම සවසකම විවෘත වන අතර එය දේශීය හා විදේශීය ජනතාවගේ සිත් ඇද ගන්නා ආකර්ෂණීය ස්ථානයක් වන මෙය වාණිජ මධ්‍යස්ථානයක් වශයෙන් කොළඹ නගරයට ආලෝකයක් ගෙන එන්නේය. දේශීය ගොවීන්ගෙන් සහ ප්‍රාදේශීය සැපයුම්කරුවන්ගෙන් ඍජුවම ලබා ගන්නා එළවලු, පළතුරු, ඖෂධ, පැළෑටි සහ කුළුබඩු වලින් පිරී ඇති කැලෑ පොළ නාගරික පරිසරයක ජීවත් වන මිනිසුන්ට ලබාගත නොහැකි ගැමි නිෂ්පාදන නැවුම්ම සහ දැරිය හැකි මිල ගණන් යටතේ ලබා ගැනීමට ඉඩකඩ සලසයි. පාරිභෝගිකයින්ට උසස් තත්ත්වයේ දේශීය නිෂ්පාදන සඳහා ප්‍රවේශය ලැබෙනවා පමණක්ම නොව රටේ බිම් මට්ටමේ ආර්ථිකයට දායක වෙමින් ශ්‍රී ලංකාවේ කුඩා පරිමාණ ගොවීන්ට සහ ව්‍යවසායකයින්ටද වැදගත් ස්ථානයක් වශයෙන් කැලෑ පොළ හැඳින්වීමේ හැකියාව තිබෙනවා. තිරසාර දේශීය වෙළඳාම ප්‍රවර්ධනය කිරීමේදී කැලෑ පොළ ඉතා වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා. විධිමත් වෙළඳාම් අවකාශයන්ට ප්‍රවේශය නොමැති කුඩා ව්‍යාපාර හිමියන්ටද එය වේදිකාවක් ලෙසින් කටයුතු කරනවා. බොහෝ දෙනෙකුට මෙය මුදල් ගනුදෙනුවක් මත සිදුවන භාණ්ඩ හුවමාරුවක් වූවාට ඇතැමුන්ට භාණ්ඩ පමණක් නොව අදහස් සහ මිත්‍රත්වයද හුවමාරු කරගන්නා ප්‍රජාජාලයක් බවට පත් වී තිබෙනවා. වසර ගණනාවක් පුරා වෙළඳුන් විසින් කොළඹ රාත්‍රී වෙළඳපොළ තමන්ගේම අයිතියෙන් සංස්කෘතික සන්ධිස්ථානයක් බවටත් පත් කරගෙන තිබෙනවා. එය ප්‍රජාව පිළිබඳව සජීවී හැඟීමක් පවත්වා ගනිමින් ආර්ථික අවශ්‍යතා සපුරාලීම සඳහා රාත්‍රී වේලාවන් ඵලදායී ලෙස භාවිතා කරන නගරයේ පදිංචිකරුවන්ගේ අනුවර්තනය වීමේ හැකියාවද පිළිබිඹු කරනවා. කැලෑ පොළ හට වසර 35කට අධික ඉතිහාසයක් පවතිනවා. අවර කහට, කොකඹුරු, වඳුරු මෑ, අක්කපාන, කිරිහැන්ද, සාරණ, අඟුණකොළ, මොරුංගා කොළ, නෙළුම් අල, වෙල් අල, අලු පුහුල්, ලබු, හීන් බෝවිටියා, පළු වීර බඩඉරිඟු ආදී විවිධ එළවලු සහ පළතුරු නැවුම් ලෙසින්ම ලබා ගැනීමට හැකියාවද මෙහි තිබීම සුවිශේෂී වනවා. කොළඹ කැලෑ පොළ තවත් පොළක් පමණක් නොව මිල මුදල මෙන්ම හිත මිතුරුකමද වපුරන ජනතාවගේ දෛනික ජීවිතය හා බැඳුණු කොළඹට මිල කළ නොහැකි බිම් කඩකි.